අපි ගස් ලැබු මාළුවක් හදමු. ගස් ලැබු කියන්නේ හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන් පළතුරක්. ගස් ලැබු වලින් ඇඟේ තරබාරුකම අඩු කරනවා, ඇස් පෙනීම වැඩි කරනවා, දියවැඩියා රෝගීන්ට ඉතා හොඳයි, පිළිකා වලට එහිරිව සටන් කරනවා, ආතරයිටිස් වලට එරිව ක්‍රියා කරයි, කොලෙස්ටරෝල් වලටත් හොඳයි. තව ලස්සන වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගස් ලැබු ගොඩක් හොඳයි. ගස් ලැබු වල විටමින් A, C වගේම ඊත් හොඳටම තියෙනවා. මුලින්ම ගස් ලැබු ගෙඩියක් අරගෙන හොඳින් සෝදලා මේ වගේ කපා ගන්න. ඊට පස්සේ කහ, තුන පහ මිරිස් එකතු කරගන්න. දැන් ගස් ලැබු ටික වැහෙන ප්‍රමාණයට වතුර එකතු කරගන්න. ලුණු ටිකකුත් එකතු කරගෙන ලිපේ තියලා වහලා ටික වෙලාවක් තම්බ ගන්න. තැම්බීගෙන එනකොට ලූණු, සුදු ලූණු, රම්පේ කරපිංච එකතු කරගන්න. අම්මිනිස් කරල් දෙකකුත් එකතු කරගන්න. ඔන්න දැන් ගස් ලැබු ටික තැම්බිලා වතුරත් හිඳීගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි උකු පොල් කිරි එකතු කරගමු. ඔන්න ගස් ලැබු එක ඉදිලා තියෙන්නේ. දැන් ලිප ඔෆ් කරගන්න. දැන් ආයෙත් තාච්චියක් අරගෙන ලිපේ තියාගෙන තෙල් එකතු කරගන්න. තෙල් එකතු කරලා ඉවරලා ටිකක් වෙලා තියලා ඒකට සුදු ලූණු අමමිරිස් කරලා එකතු කරලා ටිකක් වෙලා තියලා ඒකට අබ ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ ඒක පුපුරගෙන එනකොට කෑලි මිරිස් ටිකක් එකතු කරලා ටිකක් වෙලා තියාගන්න. දැන් අපි හදාගත්ත තෙල් ලැබු එක ගස් ලැබු එකට එකතු කරගන්න. හොඳින් කවලම් කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත ගස් ලැබු මාළුව. ඔයාලා try කරලා බලන්න. ගොඩක් රසයි. Thank you.